ඊළඟට මෙයාගේ එනර්ජි එක මෙතන තියෙන පොටෙන්ෂල් එනර්ජි එක මෙතන තියෙනකොට කයිනටික් එනර්ජි එක වෙනවා. ඊළඟට අපි ප්‍රොපර්ටිස් ඔෆ් මැටර් කතා කරනකොට තියෙනවා මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් ස්ෆෙරිකල් ඔබ්ජෙක්ට් එකක් වෙන්න ඕනේ ඕනෙම ඔබ්ජෙක්ට් එකක් ෆ්ලුයිඩ් එකකට. ෆ්ලුයිඩ් එකේ යනවා නම් ඒ කියන්නේ වෙලොසිටි එකක් තියෙනවා නම් මෙයා මොකද වෙන්නේ? රෙසිස්ටන්ස් එකක් හම්බ වෙනවා. ඒකට කියනවා ඩ්‍රැග් ෆෝස් එක මේ පැත්තට එනවානේ. ඩ්‍රැග් ෆෝස් එකක් කියන්නේ. හරිද? ඩ්‍රැග් ෆෝස් එකක් හම්බ වෙනවා. ඩ්‍රැග් ෆෝස් එකක් හම්බ වෙනවා. ඩ්‍රැග් ෆෝස් එක කියන්නේ දැන් මෙයා මූව් වෙන්නේ මෙහෙට ඩ්‍රැග් ෆෝස් එක තියෙන්නේ මේ පැත්තට. මොකද work done by drag force F equal to minus Fs. මෙයාගේ එනර්ජි වැඩි කරන්නේ. දැන් මෙයා මෙහෙට එනකොට ඩ්‍රැග් ෆෝස් එක තියෙන්නේ මෙහෙට මේ. එතකොට මොකද වෙන්නේ? මෙයාගේ එනර්ජි අඩු කරනවා. එනර්ජි අඩු කරනවා. කියන්නේ තියෙන එනර්ජි ටික ඩ්‍රැග් ෆෝස් එකෙන් අයින් කරනවා. හරිද? Energy used to overcome drag force. Then energy decreases of the pendulum. Pendulum එකේ එනර්ජි එක decrease වෙනවා. අඩු වෙනවා. එහෙනම් මොකද වෙන්නේ? ඇම්ප්ලිටියුඩ් එක අඩු වෙනවා මේ උඩට යන ගානේ මේ h අඩු වෙනවනේ එනර්ජි අඩු වෙනවා කියන්නේ ඊළඟට මේ පැත්තේ එනකොට h අඩු වෙනවා ඔහොම h අඩු වෙන්න ගන්නවා හරිද h අඩු වෙනවා ඒ කියන්නේ මේ ඇම්ප්ලිටියුඩ් එක අඩු වෙනවා එහෙම නැත්නම් මේ ඔසිලේට් වෙන ඇන්ගල් එක අඩු වෙනවා එහෙම අඩු වුණා කියලා t වෙනස් වෙන්නේ නැහැ හරි ගැටි වෙනස් වෙන්නේ නැහැ අඩු වෙනවා එහෙනම් මේ එනර්ජි අඩු වෙන එක ගත්තොත් මෙතන ලී කුට්ටියක් තිබ්බොත් හරිද එයා එන ස්පීඩ් එකයි යකඩ බෝලයක් තියෙනකොට ආව ස්පීඩ් එකයි අපි හිතමු සමානයි කියලා මේ හරියට එනකොට ස්පීඩ් එක සමානයි කියලා හිතමු දෙකේම හරිද ඒ දෙකේම දැන් වුඩන් බ්ලොක් එකක් තියෙනවා වුඩන් ස්ෆියර් එකක් තියෙනවා මෙටල් ස්ෆියර් එකක් තියෙනවා ඒතර වුඩන් ස්ෆියර් එකේ පොටෙන්ෂල් එනර්ජි එක මෙටල් ස්ෆියර් එකේ මෙටල් පොටෙන්ෂල් එනර්ජි එකට වඩා අඩුයි හරිද ලොස් වෙන ගාන මෙතන ඉඳන් මෙතනට එනකොට ලොස් වෙන ගාන අපි හිතමු දෙකේම ජූල් එක ගානේ ලොස් වෙනවා ඉලක්කම් ටිකක් දාගමු මේක ස්ටීල් නම් මේ ස්ෆියර් එකේ තියෙනවා අපි හිතමු ස්ටීල් ස්ෆියර් එකේ තියෙනවා 100 ජූල් අපි හිතමු ගානක් හිතමු 200 ජූල් තිබ්බා හරිද ස්ටීල් වල ඩෙන්සිටි එක සාමාන්‍යයෙන් 8000 kilograms per meter cube අපි මේකට වුඩන් බ්ලොක් එකක් යූස් කරා කියලා හිතමු මේ උසේමයි තියෙන්නේ. මෙතන පොටෙන්ෂල් ඩිෆරන්ස් එක අපි ගමු. මම නිකන් ඉලක්කමක් ගත්ත 200ක් වගේ නෑ. 200ක් විතර තියෙනවා. වුඩන් වල සාමාන්‍යයෙන් 0.600 වගේ. මේකෙන් 10 එකක් විතරනේ. 20 ජූල්. ඔන්න දැන් මොකද වෙන්නේ කියලා බලන්න. මේ බොබ් එක මෙතන ඉඳන් මෙතනට එනකොට ජූල් එකක් ඩිසිපේට් වෙනවනම් ඒක වැඩිපුරම දැනෙන්නේ ස්ටීල් වලටද වුඩ් වලටද? මේ පෙන්ඩියුලම් දෙකේම මෙතන ඉඳන් මෙතනට එනකොට දෙකේම එකම ගාන ලොස් වෙනවා. අපි හිතමු ජූල් එක ගාන ලොස් වෙනවා කියලා. වුඩ් වලට ඈ වුඩ් වලට වුඩ් බ්ලොක් එකේ දැනනවා වැඩිනේ. අන්තිමට මෙතනට එනකොට 19 ජූල් ඉතුරු වෙන්නේ. ඒවට ස්ටීල් වල 2 ජූල් අයින් වෙලා ගියා. ජූල් දෙකක් අයින් වෙලා 198 ජූල් ඉතුරු වෙනවා මෙතනට එනකොට. එහෙනම් එනර්ජි ලොස් වෙනවා දෙකේම. එනර්ජි ලොස් වෙන එක දැනෙනවා අඩුයි. මෙයාගේ පොටෙන්ෂල් එනර්ජි එක වැඩි වුණා නම්. එහෙනම් ඩෙන්සිටි වැඩි මැටීරියල් එකකින් හදපු බොබ් එකක් තමයි යූස් කරන්නේ. මොකද හේතුව එයාගේ පොටෙන්ෂල් එනර්ජි එක වැඩි. එතකොට එයා ඩ්‍රැග් එකකින් හින්දා වෙන එනර්ජි ලොස් එක හින්දා මෙයාගේ ඇම්ප්ලිටියුඩ් එක වෙනස් වෙන එක. Change of amplitude due to energy loss is negligible or very low compared to wooden block. මොකද යන්න පුළුවන්. එහෙම ගන්න පුළුවන්. හරිද? මේවා ලොජිකලි තේරුම් ගන්න මම අද වැඩි ප්‍රැක්ටිකල් කතා කරන්නේ මේ ප්‍රැක්ටිකල් එක මම කතා කරලා මම උත්තර ප්‍රශ්න අහපුවා මම මෙතනදි කතා කරන්නේ නැහැ. එහෙම කතා කරනොත් ඒක ප්‍රශ්න වලට උත්තර දීලා නැහැ. ඔයගොල්ලෝ කොහොමද මේ ප්‍රැක්ටිකල් එක යූස් කරන්නේ කියලා හිතා ගන්න බැරි වෙනවනේ. ඒ හින්දා අපි කතා කරන්න ඕනේ දේවල්. ඒ කියන්නේ මේන් පොයින්ට්ස් ටික කතා කරා. මෙයාට ඇයි බොබ් එකට යකඩ බෝලයක් වගේ පාවිච්චි කරන්නේ කියලා. ඊට පස්සේ ඇයි මේ ස්ෆෙරිකල් ෂේප් එකක් යූස් කරන්නේ? අපිට මේකට මෙන්න මේ බ්ලොක් එකක්
ලී කුට්ටිය පාවිච්චි කරන්න බැරිද? මට කියන තියරිටිකලි මේක පාවිච්චි කරන්න පුළුවන්ද බැරිද? මම හිතලා කියන්න පුළුවන්. මේක ඉක්වේෂන් එක මොකද්ද? ටයිම් පීරියඩ් එක හොයන්න යන්නේ 25 L over G. මේකේ කොහෙවත් තියනවද මේ තියෙන බොබ් එකේ හැඩි ෂේප් එක මොකක්වත් තියනවද? නැහැ. මැටීරියල් එක තියනවද? නැහැ. මේක තියෙන්නේ පිවට් පොයින්ට් එකේ ඉඳන් බොබ් එකේ සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි වලට තියෙන දුර විතර. දුර. හරිද? මේකට ප්ලාස්ටික් බොබ් එකක් යූස් කරන්න පුළුවන්ද? තියරිටිකලි පුළුවන්. අයි මේ වැකියුම් එකේ තියෙනවා ප්ලාස්ටික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වුඩන් බ්ලොක් එකක් පාවිච්චි කරන්න පුළුවන්ද? මෙන්න මේ වගේ නූලක් දාලා කර ගහලා පුළුවන්ද? පුළුවන්ද කියන්නේ ඇණයක් වගේ එකක්. බෑ ඇණයක් එට ගහලා බෑ බෑ පුළුවන්ද බැරිද? කාසියක් වගේ එකක් මෙහෙම ඉත ගල්ලා දාලා පුළුවන්. ඒව ඔයගොල්ලෝ හිතලා කියන්න ඕන. වස්තු බෑ ගන්නලා. පුළුවන් බැරිද කියන්නකෝ. හිතා. බෑ වැකියුම් එකක තියෙන කියලා හිතන්න. එතකොට මේක පුළුවන්ද? මම මේ ප්‍රැක්ටිකල් එක වැකියුම් එක කරනවා. එතකොට මේ කාසියක් වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. පුළුවන්. කාසියක් පුළුවන් කාසියක් පුළුවන් මේ වුඩන් බ්ලොක් එකක් පුළුවන් මොකක් හරි පුළුවන්. හරිද? ගල් කැටයක් ඒක පුළුවන්. අපි මේ කාමරේ ඉදි කරනකොට මොකක් ලැබ් එකේ ඉදි කරනකොට මේක බෑ. ඇයි ඒ බැරි? මෙයා ගත්තොත් මෙයාගේ ඩ්‍රැග් ෆෝස් එක වැඩි. ස්ෆෙරිකල් ෂේප් එක තමයි ඩ්‍රැග් ෆෝස් එක අඩුම. හරිද? ඩ්‍රැග් ෆෝස් එක අඩුම වෙන්න ඕනේ. ඒ කියන්නේ එයාර් රෙසිස්ටන්ස් එක අඩුම වෙන්නේ ස්ෆෙරිකල් ෂේප් එකක් ගත්තාම ඊට වඩා අඩුයි මේ කාසියක් වගේ ගත්තොත්. දැන් මේ වගේ කාසියක් වගේ ගත්තොත් කාසියක් මෙහෙම ගත්තොත් එහෙම කොයින් එකක් මෙයාගේ මෙන්න මෙහෙම යන වෙලාවට ඩ්‍රැග් ෆෝස් එක අඩුයි නෙවෙයි නේ. බැරි දැන් මෙහෙම මෙයි කියලා හිතන්න පුළුවන්ද? බර්නූලි ඉෆෙක්ට් එකකින් හින්දා මෙයා මෙහෙට හැරෙනවා. හැරිච්ච ගමන් මෙහෙම යනකොට අන්න ඩ්‍රැග් ෆෝස් එක වැඩි වෙනවා. එන හැම පැත්තටම කියන්නේ මොන ඩිරෙක්ෂන් එකට මේ බොබ් එක ටර්න් වුණත් ඉෆෙක්ටිව් ඒරියා එක වෙනස් වෙන්නේ නැහැ. කියන්නේ හුලං කපාගෙන යන මේ ඒ එක කරගෙන යන ඉෆෙක්ටිව් ඒරියා එක වෙනස් වෙන්නේ නැහැ. ඒකද ස්පෙරිකල් ෂේප් එකක් තමයි හොඳ. හරි. ඩ්‍රැග් එක අඩුම ඉෆෙක්ටිව් ඒරියා එක. ඩ්‍රැග් එකේ මේ අඩුම මේ ස්පෙරිකල් ෂේප් එකේ නෙවෙයි අත්‍තරම අර මාළුවෙක් වගේ ෂේප් එකේ. වර්ධින්න පුළුවන්. මේ මෙන්න මේ වගේ ෂේප් එක තමයි ඩ්‍රැග් ෆෝස් එක අඩුම. ඒ වුණාට මේකේ තියෙන ප්‍රශ්නේ මොකක්ද? දැන් මෙහෙම ගියා නම් අවුලක් නැහැ. දැන් මේ විදිහටම පෙන්ඩියුලම් එක ගියාට කමක් නැහැ. හරිද? ඔක අනිත් පැත්ත හැරුණොත් එහෙම. මෙහෙම ගියා නම් ප්‍රශ්නයක් නැහැ. මෙහෙම හැරුණොත් එහෙම ඩ්‍රැග් ෆෝස් එක තිබුණාට වඩා වැඩි වෙනවා. ඒ හින්දා ඒක හරියන්නේ නැහැ. තේරුණාද? නැද්ද? තේරුණායි රයිට්. එහෙනම් හොඳම විදිය තමයි මේ ස්ෆෙරිකල් ෂේප් එක. දැන් ඔරලෝසු වල බට්ටක් තියෙන ස්පෙරිකල් නෙවෙයි තැටියක් වගේ නේද? ඒක අර මෙහෙම එහෙට මෙහෙට හැරෙන්නේ නැති වෙන්න හදලා තියෙන්නේ. ඒක තැටිය වගේ එකේ තැටිය ගත්තාම තැටිය එහෙට මෙහෙට හැරෙන්නේ නැහැ. මෙහෙම ගියාට මේ විදිහට යද්දි මෙහෙට හැරෙන්නේ නැති වෙන්න බට්ට මේ හදලා තියෙනවා. ඒ හින්දා ඒක ප්‍රශ්නයක් නැහැ. ඕක දේවල් තමයි මේකේ අපි කතා කරගන්න ඕනේ. ඉතින් ෆිසික්ස් දාලා තමයි ඉතින් දුරට කියන්න ඕනේ. දැන් මේකට ගලක් ගැට ගහලා මේක කරන්න පුළුවන් කියලා අහුවොත් එහෙම අමාරු ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් ගලේ සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි හොයාගන්න බෑ. ඒ කියන්නේ රොක් එකේ සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි හොයන්න බෑනේ. ස්පෙරිකල් ෂේප් එකන හරියම මෙතන සෙන්ටිග්‍රේඩ් කියලා කියන්න පුළුවන්. සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි. ගලක් ගත්තොත් ඒක සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි හොයාගන්න බෑ. අනිත් එක තමයි එයා ඩ්‍රැග් එක වැඩි හින්දා ඉක්මනට එයාගේ මොකක්ද අඩු වෙන්නේ? ඇම්ප්ලිටියුඩ් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. අඩු වෙන්නේ නෙවෙයි. මොකක්වත් නැත්නම් ඉතින් ගලක් අරගෙන කරන්න වෙයි ඉතින්. හරිද? කරාගෙන පුළුවන් තරම් ස්පෙරිකල් ෂේප් එකක් තියෙන එක පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට මේ ස්ට්‍රින්ග් එක ඉන්එක්ස්ටෙන්සිබල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එක්ස්ටෙන්ෂන් වෙන එක අඩු වෙන්න ඕනේ. මේකට කම්බි එහෙම පාවිච්චි කරන්නේ නැහැ. මේක ෆ්‍රීලි ඔසිලේට් වෙන්න අරින්න ඕනි. කම්බියක්. ඒ කියන්නේ බයින්ඩින් කම්බියක් වගේ බකට් කම්බියක් වගේ ඒව පාවිච්චි කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒගොල්ලන්ගේ එනර්ජි ස්ටෝර් වල මෙතන නැවෙන තැනින් කැල්ලෙන්න පුළුවන් එකක්. අනිත් එක තමයි මෙයා මේ ස්ට්‍රින්ග් එක ඇක්ෂන් එකේ හරියටම තියෙන්න ඕනේ. එහෙනම් පාවිච්චි කරන්නේ නූලක්. හරි. ඔය දේවල් තමයි ඔක දැනගන්න තියෙන්නේ.
හරි විභාග ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. අවුරුදු ගත්තොත් 1991 වලින් පස්සේ තමයි ඉංග්‍රීසි මීඩියම් බුක් එකේ තියෙන්නේ. ඒකේ තියෙනවා 2015 තමයි පළවෙනියටම ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙන්නේ. හරිද? 2015. හරි. මම දැන් මෙහෙම වැඩක් කරනවා. කවින්දත් ජොයින් වෙන්න බැරි වෙනවා කියලා ඒ ෆෝන් එක මං හරි වෙලා. මේ ඉන්නෝනේ කට්ටිය හතර අහන්නේ. අදට මම නවත්තනවා. ඕගොල්ලන්ට කරන්න වැඩක් තියෙනවා. මේ ප්‍රැක්ටිකල් දිනුනා කරන්න කලින් ඉස්සෙල්ලාම ඕගොල්ලෝ ප්‍රැක්ටිකල් කොහොමද ලියන්නේ කියන එක බලා ගන්න ඕනේ. මේකේ ඉම්පෝටන්ට් පොයින්ට්ස් ටික ඔය විදිහට දැන් අදම හෙට වෙනකන් ඉන්න එපා. අදම ප්‍රැක්ටිකල් හෑන්ඩ්බුක් එක තියෙනවද? හරි. ඒක බලලා දැන් මම ඕගොල්ලන්ට කියනවා නේද? ඒ වගේ ඔයාලටම ඕගොල්ලන්ට මේක උගන්වන්න. හරිද? ටීච් කර මේ ප්‍රැක්ටිකල් එක පොතක වෙනම ලියා ගන්න. අරක බලාගෙන කටපාඩම් කරලා ලියනව නෙවෙයි. දැන් බලන්න මම මේ කියනකොට කිව්වා මෙන්න මේක තමයි අපි ගන්න බේස් ඉක්වේෂන් එක. මේක අපි මනින්න යන්නේ මොකද්ද? අපි ඩිටර්මයින් කරන්න යන්නේ මෙන්න මේ g කියන කෙනාව. g. හරිද? මෙයා තමයි අපි හොයන්න යන්නේ. එහෙනම් අපිට pendulum එක පාවිච්චි කරලා මෙයාගේ t හොයා ගන්න ඕනි, l හොයා ගන්න ඕනි. එහෙනම් ඒකට ඕනි කරන දේවල් එතනින් තමයි තේරුම් මේ ගත්තේ. ඊට පස්සේ මෙයා අනේක වටේ එතුවොත් එහෙම අර අන්වයින් වෙන එක වෙනවා. හරියටම pivot point එක fix නැති වෙනවා. ඒ හින්දා කෝක් එකක්. එහෙම නැත්නම් මොකද්ද? wooden block එකක් දෙකට පල්ලෙහා ඒක මැදින් මේක මේ string එක දානවා. දාලා හරියටම බොබ් එකේ මැදට ගන්නවා. මොකද L කියන එක ඩිෆයින් කරලා තියෙන්නේ swing point to center of gravity. ඔය විදිහට. ඔන්න වගේ ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් ටික ඕගොල්ලෝ ලියන්න ඕනේ. ඕගොල්ලෝ ලියන්න ඕනේ. කවදා හරි ඕගොල්ලෝ බලන ඕගොල්ලන්ට ඉක්මනටම බලා ගන්න පුළුවන් පොත තමයි ඕගොල්ලෝ අතින් ලියන පොත. මොකද ඒතර දන්නවනේ මෙතන මෙතන ලිව්වේ කියලා. ටෙක්ස්ට් බුක් එකකින් ඕගොල්ලන්ට කවදාවත් විභාගයට යන්න ගන්න මේක පාඩම් කරන්න බෑ. එහෙම පුළුවන් නම් ගිහින් ලියන්න. ෂුවර් බෑ. මේ පොයින්ට්ස් ඔක්කොම අමතක වෙනවා. ඊට පස්සේ මේ ඩ්‍රැග් ෆෝස් අනම්මනම් හින්දා නේව ටෙක්ස්ට් බුක් එකේ නෑ. හරිද? ඒවත් අපි ලියා ගන්න ඕනේ. ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් කියලා මේව දා ගන්න ඕනේ. ඊට පස්සේ ඇයි මෙතනට ගලක් නැතුව මේ රතු මොකද ස්ෆෙරිකල් ෂේප් එකම යූස් කරන්නේ. ඊට පස්සේ වුඩන් බ්ලොක් එකක් නැතුව මේ මෙටල් බ්ලොක් එකක් යූස් කරන්නේ. ඇයි? දැන් මම ඕගොල්ලන්ට තේරුම් කරලා දුන්නේ මම එනර්ජි 200 කියනවා කියලා ගත්තා. වුඩන් බ්ලොක් එකේ ඩෙන්සිටි එක එනර්ජි වෙනස් වෙනවා කියලා හිතුවා. ඔහොමම ගත්තා. ඊළඟට මෙන්න මේ ඉක්වේෂන් එක ඩිෆයින් කරලා තියෙන්නේ small angles of oscillations not more than 5-6 degrees. එහෙනම් අපි small angle වලට ගන්න ඕනි. එහෙනම් මේක මේ මොකද මේකක් තියෙනවා. මොකක්ද ඒකට කියන්නේ මේ ප්‍රොටෙක්ට් එකක් තියලා මනින්න බෑ. ඒ හින්දා ඕනම් ප්‍රොටෙක්ට් එක බලවිනි පාර තියලා මැනලා මේ හරිය මොකක් හරි රෙෆරන්ස් පොයින්ට් එකක් තියාගන්න ඕනේ. මොකක් හරි පෙට්ටියක් හරි මොකක් හරි පෑනක් හරි මොකක් හරි තියාගන්න මාකයක් දාගන්න ඕනි මේසේ මෙයා මෙන්න මෙතන ඉඳන් තමයි අතාරින්නේ කියන්නේ. හරිද? ඊට පස්සේ මෙයා කොනිකල් පෙන්ඩියුලම් එක යන්න නේ වර්ටිකල් පෙන්ඩියුලම් එක යන්න ඕනි. එහෙනම් ඒක අතාරින්න ඕනි විදියට. හරිද? ඔය දේවල් ටික කතා කරා. ඕගොල්ලෝ පේසුරු වර්ක් බුක් එක ගන්න. මෙන්න මේක. මේ ගන්න කියන්න හේතුව තමයි මේක අපිට එක්සෑම් එකේ වගේම ලියන්න ඕනි කරන ස්පේස් එකක් දීලා තියෙනවා ලියන්නත් පුළුවන්. හරිද? ඔව්. මේක ගන්න. මේ පේසුරු බුක්ලට් එක ගන්න. මේක අරගෙන පළවෙනි පාර උත්තර ලියද්දී මේක ලියන්න එපා. පළවෙනි පාර උත්තර ලියද්දී මේක ලියන්න එපා. ඒකට හේතුව තමයි උත්තර වැරදුනොත් මේ පොත ආපහු බලන්න ගියාම හරි වාතයක් වෙනවා. හරිද? ඒ හින්දා වෙනම කොලයක ලියන්න. වෙනම කොලවල ලියන්න. ලියලා මාකින් ස්කීම් එකත් ඒකම දීලා තියෙනවා. මේකේ මාකින් ස්කීම් එක දීලා තියෙනවා. මාකින් ස්කීම් එකත් එක්ක චෙක් කරගන්න ඕගොල්ලෝ ලියපු උත්තර හරිද කියලා. ලකුණු ටික දාගන්න වෙනම ලියන කොලවල. වෙනම මොනවා හරි half sheet හරි මොනවා හරි වෙනම කොල ටිකක් අරගෙන ඒක ලියන්න. ලියලා ලකුණු ටික දාගන්න. ඊට පස්සේ ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් ටිකත් ඒකේ මාක් කරගන්න. ආ එක්සෑම් කිට්ටු වෙලා මේකේ ප්‍රශ්න ටිකක් ආපහු වේගින් කරගෙන යන්න වෙයි.
එතකොට මෙච්චර ටයිම් එක යන්නේ නැහැ. පළවෙනි පාර වෙනම කොළවල ලියලා ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් ලියලා රිවිව් බුක් එක බලලා තව මේ රෙෆරන්ස් පොත් බලලා අපි මේක හදාගන්න ඕනේ ප්‍රශ්නෙට උත්තරේ හරියටම වැරදිච්ච පොයින්ට්ස් එක මාක් කරගෙන ඒ ටික ඔළුවේ තියාගෙන දෙවෙනි පාර ලියන්න වෙනවා එක්සෑම් එකට කලින් මේ ස්ට්‍රක්චර්ඩ් එසේ ඔක්කොම වගේ. ඒකට මේ වර්ක් බුක් එක තියාගන්න. හරිද? වර්ක් බුක් එක තියාගත්තා. එතකොට ටයිම් එකට පොයින්ට් එක ලියන්න පුරුදු වෙනවා. පැහැදිලිද කතාව? හරිද කවින්ද? කවින්ද නේ සර්.